समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजंस सुनन्तु सग्मुखदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स अपिफन भन्ते भिक्खु इमस्मिन् धम्म विनये अभिरमन्तीति अभिरमन्ति पहाराद भिक्खु इमस्मिन् धम्म विनयेति श्रद्धावंत पिन्नुतुनी पिन्වත් සියලු දෙනාම ඊ타ම ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් සූදානම් වෙන්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝසත වෙත කරුණාවෙන් දේශනා කොට වදාළ උතුම් ධර්මස්කන්ධයෙන් මේ සීමිත වේලාවේ ස්වල්ප ධර්ම කාරණා කීපයක් නමුත් දේශනා කරවාගෙන තමන් ධර්ම ශ්‍රවණය කිරීමටත් ධර්ම දානයක් ලෙස මේ දේශනාව බෞද්ධ රූප වාහිනිය ඔස්සේ ලොව පුරාම විසිරුවා හැරීමටත් අද මේ උතුම් දේශනාව මුළු ලෝකයටම ධර්ම දානයක් ලෙසින් දේශනා කරලීමෙහි දායකත්වය ධර්මින් කටයුතු කරන්නේ ශ්‍රීමත් කුඩාරත්වත්ත මාවත මහනුවර ලිපිනයෙහි පදිංචි පින්වත් උදයන්ති උනම්බුව මහත්මිය සමග කාබන් උනම්බුව සහ සංජය උනම්බුව යන පින්වන්ත පුතුන් දෙපළ විසින් ඒ පින්වන්ත පිරිස ධර්ම ශ්‍රවණමය කුසල් මෙන්ම ධර්ම දානමය උතුම් කුසල් රැස් කර ගන්න වෙලාව ඒ පින්වන්ත පිරිසගේ සත්පුරුෂ වූ චේතනාවක් නිසා අද මුළු මහත් ලොව පුරා ඉන්න සදහැවතුන්ට ධර්ම ශ්‍රවණය කරන්නටත් පින මතුවෙච්ච වෙලාවයි. ඒ නිසා මේ ලැබුණු මොහොත අපතේ නොයවා පින්වත් සියල්ලෝ ගෞරවයෙන් දැන් ධර්ම ශ්‍රවණය කරමු. දේශනාවේ දායකත්වයේ දරන
ශ්‍රද්ධාවන්ත හැම දිනාටත් ඒ පින්නතුන්ගේ දායකත්වයෙන් ධර්මයේ ශ්‍රවණය කරන හැම දිනාටත් සුවසේම උතුම් ධර්මාවබෝධය සිද්ධ වේවා කියන ප්‍රාර්ථනාවන් සිත් තුළ ඇති කරගෙන පින්නතුනි අද මාතෘකා කළේ ඊටාම ලස්සන සූත්‍ර දේශනාවක්. ලස්සන සූත්‍ර දේශනාවක් වගේම මේ සූත්‍ර දේශනාව හරි වටින සූත්‍ර දේශනාවක්. මේ දේශනාව ලස්සන සූත්‍ර දේශනාවක් වෙන්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ හරි ලස්සන උපමා ටිකකින් මේ දේශනාව සිද්ධ කරන නිසා. වටින දේශනාවක් බවට පත් වෙන්නේ ඒ උපමා ඔස්සේම හරියට මේ බුද්ධ ශාසනය කියන්නේ මොකක්ද කියලා අඳුනා ගන්න ඔබට මට පුළුවන් වෙන නිසා. එසේ අඳුනාගෙනම මේ ශාසන ප්‍රතිපත්තියෙහි යෙදෙන්නට පුළුවන් වන නිසා. පින්නතුනි අද මාතෘකා කරන සූත්‍ර දේශනාව සූත්‍ර පිටකයේ අංගුත්තර නිකායට අයිති සූත්‍ර දේශනාවක්. අංගුත්තර නිකායේ පින්නතුනේ දහම් කරුණු 8ක් පිළිබඳව දෙසූ දේශනාවන් ඇතුළත් කොටසට කියනවා අට්ඨක නිපාතේ කියලා. අට්ඨක නිපාතේ. ඒ අට්ඨක නිපාතයේ වර්ග කිරීම කීපයක් තියෙනවා. ඒ වර්ග කිරීම අතර මහා වර්ගය කියලා වර්ගයක් තියෙනවා. ඒ මහා වර්ගයේ සූත්‍ර දේශනාවක් තියෙනවා. සූත්‍ර දේශනාවේ නම පහාරාද කියන සූත්‍ර දේශනාවයි. සූත්‍ර පිටකයේ අංගුත්තර නිකායේ අට්ඨක නිපාතයේ මහා වර්ගයේ දේශනා කරන සූත්‍රය පහාරාද කියන සූත්‍ර දේශනාවයි. පින්නතුනේ මේ සූත්‍ර දේශනාවට පහාරාද සූත්‍රය කියලා කියන්න හේතුව තමයි තථාගත බුදුරජාණන් වහන්සේ සමග ඊ타ත්ම ලස්සන සංවාදයක් ඇති කරගත්තු කෙනෙක් තමයි පහාරාද කියලා කියන්නේ. අන්න ඒ සංවාදයක් ලෙසින් සිදු වූ දේශනාව තමයි පින්නතුනේ මේ පහාරාද සූත්‍රය කියලා කියන්නේ. මුලින්ම අපි හඳුනා ගන්න වටිනවා පින්නතුනේ මේ පහාරාද කියලා කියන්නේ කවුද? බුදුරජාණන් වහන්සේ එක්ක මේ සංවාදේ කරපු මේ දේශනාව බුදුරජාණන් වහන්සේ කරපු මේ පහාරාද කියන්නේ කවුද? පින්වත්නි පහාරාද කියලා කියන්නේ අසුරෙක්. නිකම්ම නිකං අසුරෙක් නෙමෙයි. පහාරාදෝ නාම අසුරින්දෝ. පහාරාද කියලා අසුර රජ කෙනෙක්. අසුර රජ කෙනෙක්. ඒ කියන්නේ අසුරයන්ගේ නායකයෙක්. පින්නතුනේ අසුරයන්ගේ නායකයන් 3 දෙනෙක් පිළිබඳව ප්‍රධානම දේශනාවේ සඳහන් වෙනවා. එක්කෙනෙක් තමයි පින්නතුනේ මේ කියන පහාරාද අසුරේන්ද්‍රයා. එක්කෙනෙක් තමයි මේ කියන පහාරාද අසුරේන්ද්‍රයා. දෙවෙනි කෙනා තමයි පින්නත්නි රාහු කියන අසුරේන්ද්‍රයා. රාහු කියන අසුරේන්ද්‍රයා. ඊළඟට පින්වත්නි තව අසුරේන්ද්‍රයෙක් හිටියා. ඒ තමයි වේපචිත්ති. වේපචිත්ති කියන අසුරේන්ද්‍රයා. පින්වත් ඔබට මතක ඇති මේ සූත්‍ර දේශනාවේ පහාරාද කියන අසුරේන්ද්‍රයා ගැන හමු වෙනකොට පිරුවානා පොත් වහන්සේටත් අන්තර්ගත වන සූත්‍ර දෙකක් තියෙනවා පින්වත්නි. ඡන්ද පිරිත සහ සූර්ය පිරිත කියලා පිරිත් දෙකක්. සූත්‍ර දෙකක්. මේ ඡන්ද පිරිතේදී චන්දිමා කියන දිව්‍ය පුත්‍රයා කියන්නේ චන්ද්‍ර දිව්‍ය පුත්‍රයා චන්දිමා දේව පුත්තෝ රාහුණා අසුරින්දේන ගහිතෝ හෝති. මේ රාහු කියන අසුරේන්ද්‍රය විසින් චන්දිමා දිව්‍ය පුත්‍රයව තමන්ගේ වසඟයට ගත්තා. ඒ වෙලාවේ බය වෙච්ච චන්දිමා දිව්‍ය පුත්‍රයා බුදුගුණ කියනවා. බුදුගුණ කියනකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේට වන්දනා කරනවා. එහෙම වන්දනා කරනකොට රාහු අසුරේන්ද්‍රය වෙවුලන්න පටන් ගන්නවා. ඒ වෙවුලන්න පටන් ගත්තට පස්සේ පින්වත්නි
රාහු කියන අසුරේන්ද්‍රයා මේ අවනඩුව මේ ගැටලුව කියාගෙන ගියේ කවුරු ළඟටද? වේපචිත්ති කියන අසුරේන්ද්‍රයා ළඟට. වේපචිත්ති අසුරේන්ද්‍රයා ළඟට. එහෙනම් පේනවා මේ අයගෙන් වේපචිත්ති කියලා කියන පින්නතුනේ ඊටාම බලවන්ත අසුර රජෙක්. ඊටාම බලවන්ත අසුර රජෙක්. යම් කිසි කෙනෙකුට යම් කරදරයක් විපතක් පීඩාවක් ආපුවම ඒ විපත පීඩාව කියාගෙන ඒට යම් කිසි විදිහකින් උපකාරයක් බලාපොරොත්තුෙන් යන්නේ තවත් ඊට වඩා දුර්වලයෙක් ළඟට නෙවෙයිනේ, ඊටත් වඩා ප්‍රබලයෙක් ළඟට. අන්නේ කාරණේ ගැන සලකනකොට වේපචිත්ති කියලා කියන්නේ තාම බලවන්ත අසුර රජෙක්. එතකොට අසුර රජවරු 3 දෙනෙක් ගැන සඳහන් වෙනවා කිව්වා. දැන් එයින් මේ දේශනාවට මුල් වෙලා ඉන්නේ පින්නතුනේ පහාරාද කියන අසුරේන්ද්‍රයා. මේ පහාරාද කියන අසුරේන්ද්‍රයා පින්නතුනේ බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙච්ච තැන ඉඳලා පින්වත්නි අද යනවා හෙට යනවා බුදුරජාණන් වහන්සේ හමු වෙන්න කී කල් බලපු කෙනෙක්. ලොකු උවමනාවක් තිබුණා බුදුරජාණන් වහන්සේ හමු වෙන්න යන්න. හෙට යනවා කියලා හිතාගෙන ඉන්නවා. හෙට යනවා කියලා හිතාගෙන ඉඳලා ආපහු ආයෙත් හිතෙනවා හෙට කියන එක අද බවට පත් වුණාට පස්සේ ආපහු හිතෙනවා එහෙනම් හෙට යනවා කියලා. මේ හේතුවෙන් තථාගත බුදුරජාණන් වහන්සේ හමු වෙන එක 12 අවුරුද්දක් කල් ගියා. 12 අවුරුද්ද තිස්සෙම හෙට යනවා කියලා අවුරුදු 12ක් කාලෙ ගෙවිලා ගියා. එතකොට හිතන්න බලන්න හොඳට බුදුන් දකින්නත් පින්නතුනේ මේ ඇතිවන කුසීතභාවය මේ ඇතිවන හිතේ දැඩිකම නොවුනොත් කොච්චර අගතියක් වෙනවද කියලා 12 අවුරුද්දක් කල් ගියා. ජීවිතේ ඔබ විමසලා බලන්න පහාරාදට වෙච්ච වැඩේම අපිට කොච්චර වෙලා තියෙනවද කියලා. බණ අහගන්න, බුදුන් වැඳගන්න, පිනක් කරගන්න, කුසලයක් කරගන්න, භාවනාවක් ආරම්භ කරගන්න, අද කරනවා හෙට කරනවා කී දැන් අවුරුදු කීයක් ගෙවිලා ගිහිල්ලාද කියලා ඔබ හොඳට හිතලා බලන්න පින්නත්. මේ දේශනා තුල ප්‍රමුඛ ධර්මකාරණේට අමතරව පින්නතුනේ විමසන කෙනෙකුට ඇතුළාන්තෙන් තව හොයාගන්න පුළුවන් කාරණා මේ. පහාරාදට අවුරුදු 12යි ගියේ. සමහර විටකදී මේ ලෝකේ සමහර මිනිස්සු ඉන්නවා මේ බුද්ධෝත්පාදයක ඊටාම දුර්ලභ වූ මේ මනුෂ්‍ය භවයේ ලබාගත්තු වේලාවක තවම කුසලයෙහි යෙදෙන්න බැරි වෙච්ච මේ ප්‍රතිපදාවට බැහැ ගන්න බැරි වෙච්ච මේ භාවනාව ආරම්භ කරගන්න බැරි වෙච්ච අද කරනවා හෙට කරනවා කියලා අවුරුදු 12 නෙමෙයි අවුරුදු 30 40 50 60 ගිහිල්ලා අවසානයේ ජීවිතේ සැඳෑ සමයටම ආපු අයත් ඉන්නවා. ඒ නිසා යම් කුසලයක් නම් ඔබට වමනා කරන්නේ ඒ කුසලය කල් දාන්න එපා පින්වත්නි. මොකද හෙට බුදුන් දකින්න යනවා කියලා අසුරේන්ද්‍රයා ඉඳලා අවුරුදු 12ක් ගත වුණා. මම හෙට මේ කුසලයේ කරගන්නවා කියලා අපි හෙටට දානකොට ඔබ මතක තියාගන්න ඔබට ඒක කරන්න පුළුවන් වෙන්නේ හෙට වෙනකන් ඔබ හිටියොත් විතරයි. හෙට වෙනකන් ඔබ හිටියොත් විතරයි. එතකොට ඔබේ ජීවිතය ගැන හෙට වෙනකන් ජීවත් වෙනවාමයි කියලා ඔබේ ජීවිතය ගැන ඔබට සහතික වෙන්න පුළුවන්ද? අනුන්ගේ ජීවිතයක් ගැන නෙමෙයි. මම මේ කියන්නේ ඔබට ඔබේ දෙමව්පියන්ගේ ජීවිතය ගැන සහතික වීමක් ගැන නෙමෙයි. මේ කියන්නේ ඔබට ඔබේ දරුවන්ගේ ජීවිත ගැන සහතික වීමක් ගැන නෙමෙයි. මේ කියන්නේ ඔබට ඔබේ ජීවිතය ගැන සහතික වෙන්න පුළුවන්ද මම හෙට වෙනකන් මේක කරගන්න ජීවත් වෙනවා කියලා. පින්නතුනේ අපි කාටවත් අපේ ජීවිත ගැන සහතික වෙන්න බෑ. අන්න ඒ නිසා කුසල් සිතක් ඉපදුනා නම් ඒ උපන්න කුසල් සිතක් කවදාකවත් පින්වත්නි හෙටට කල් දාන්න එපා. හෙටට කල් දාන්න එපා. ඒ උපදින කුසල් හිත නොයේ කාරණා නිසා අනික් පැත්තට පෙරලෙන්න පුළුවන්. එළම උපදින කුසල් හිත මොනයම් හෝ කාරණයක් නිසා අනික් පැත්තට පෙරලෙන්න පුළුවන්. සමහර වෙලාවකදී ස්වාමියාට ඇතිවන කුසල් හිත බිරිඳගේ එක වචනකින් අනික් පැත්තට පෙරලෙන්න පුළුවන්.
බිරිඳට ඊටාම අගනා කුසල් හිතක් පහළ වුණා. හෙට මේක කරනවා කියලා හිතාගෙන ඉන්නකොට සමහර ලාකදී වෙන කාගෙන්වත් නෙවෙයි තමන්ගේ ස්වාමියාගේම වචනකින් ඒ කුසල් හිත අනිත් පැත්තට පෙරලිලා යන්න පුළුවන්. තමන්ගේ කුසල් හිතක් එනකොට පින්නතුනේ සමහර අවස්ථාවන් වලදී තමන්ගේ කල්යාණ මිත්‍රයෝ හින්දාම අනික් කල්යාණ මිත්‍රයෝ කියලා හිතාගෙන ඉන්න අය හින්දාම අනික් පැත්තට පෙරලිලා යන්න පුළුවන්. අපි හිතනවා කල්යාණ මිත්‍රය කියලා මගේ දියුණුවට තමයි එයාලා එහෙම කිව්වේ කියලා අපිට හිතුණට ලෞකික දියුණුව ගැන එයාලා හිතුවට පරලොව සංසාරික දුකින් මිදීම ගැන බොහෝ දෙනෙක් හිතලා කතා කරනවා අඩුයි පින්නතුනේ. දරුවන්ට උපදින කුසල් හිත් අනික් පැත්තට පෙරලෙන ලෝකේ අම්මලත් ඉන්නවා. දරුවන්ට උපදින කුසල් හිත් අනික් පැත්තට පෙරලෙන ලෝකේ පියවරුත් ඉන්නවා. අන්න ඒ නිසා කුසල් සිතක් ඉපදුනා නම් කුසල් සිතක ඉපදීමත් ලොකු උපකාරයක්. බුදුහාමුදුරුව වදාළේ චිත්තෝපාදමත්තම්පිකෝ චුන්ද මේ කුසල් සිතක උපත පවා බහුකාරං වදාමි බොහෝ උපකාරයි. ඒ නිසා කුසල් සිතක් ඉපදුනා නම් මොනම හේතුවක් නිසාවත් ඒ කුසල් හිත හිතට කල් දාන්න එපා පින්නත්නි ක්‍රියාවට නගන්න. එතකොට දැන් 12 අවුරුද්දක් පහාරාදට බුදුරජාණන් වහන්සේ හමු වෙන්න යන්න බැරි වුණා. අන්තිමේදී දවසක් පහාරාද ඊටාම හිත දැඩි කරගත්තා මම මේ දැන් යනවා බුදුරජාණන් වහන්සේ හමු වෙන්න කියලා. මේ දැන් යනවා කියලා හිතුවා. මේ දැන් යනවා කියලා මහා අසුර සේනාවකුත් පිරිවරාගෙනම පහාරාද අසුරේන්ද්‍රයා තථාගත බුදුරජාණන් වහන්සේ හමු වෙන්න ගියා. ඒ යන වෙලාවේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ පින්නතුනේ වේරංජා කියන නුවර. වේරංජා නුවර පින්නතුනේ නලේරු කියලා යක්ෂයෙක් අධිග්‍රහිත වෙච්ච කොහොම ගහක් තිබුණා. නලේරු කියලා යක්ෂයෙක් අධිග්‍රහිත වෙච්ච කොහොම ගහක්. මේ කොහොම ගහ යට තමයි තථාගත බුදුරජාණන් වහන්සේ කාලේ වැඩ සිටියේ. දැන් පහාරාද අසුරේන්ද්‍රයා තමන්ගේ අසුර සේනාවකුත් එක්ක පින්නතුනේ අර නලේරු කියන යක්ෂයා විසින් අධිග්‍රහිත වෙච්ච කොහොම ගහ යටට ගියා. ගිහිල්ලා තථාගත බුදුරජාණන් වහන්සේ හොඳට වන්දනා කළා. තථාගත බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. වන්දනා කරලා පැත්තකින් වාඩි වුණා. ඒ වෙලාවේ දැන් බුද්ධ ගෞරවය නිසා පහාරාදට කතාවක් ආරම්භ කරගන්න බෑ. බලන්න අපේ තථාගත බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ කතාවට මුල පුරලා දෙන්නේ තථාගත බුදුහාමුදුරුවෝ. බුද්ධ ගෞරවය නිසා පහාරාදට ප්‍රශ්නය අහගන්න බෑ. කාරණයක් කතා කරගන්න බෑ. පටන් ගන්න තැනක් හොයාගන්න බෑ. ඒ වෙලාවට අපේ බුදුහාමුදුරුවෝ පුබ්බ භාසී සියල්ලන්ට පෙර කතා කරන උන්වහන්සේ. පුබ්බහාසී උන්වහන්සේ සියල්ලන්ට පෙර hina වෙනවා. එතකොට බලන්න ලෝකේ තථාගත සම්මා සම්බුදුවරයන් වහන්සේ නමක් ඊට වඩා උත්තම පදවියක් ලෝකේ කොහෙද? වෙන මොන පදවියද ලෞතුරා බුදු පදවියට එහා පැත්තේ තියෙන්නේ? වෙන කිසිම පදවියක් නැහැ. පින්වත්නි, ඒ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ සියල්ලන්ට පෙර කතා කරනවා, සියල්ලන්ට පෙර සිනාසෙනවා. සියල්ලන්ට පෙර සිනාසෙනවා, සියල්ලන්ට පෙර කතා කරනවා. කොච්චර උතුම් ගුණයක්ද පින්වත්නි. එතකොට මේ ලෝකයේ බුදු පදවිය එක්ක බලද්දි පින්වත්නි මේ ලෝකයේ මිනිස්සු මොන තැන්වලද ඉන්නේ? ඒ මිනිස්සු සමහර අය ඉන්නව නේද? එයා කතා කළොත් මම කතා කරනවා. එයා hina වුණොත් මම hina වෙනවා. එතකොට බලන්න මේ මිනිස්සු කොයි තරම්නම් පින්වත්නි ප්‍රපාතකද ඉන්නේ කියලා. කොයි තරම් ප්‍රපාතකද ඉන්නේ? මහ විශාල කන්දක් උඩට ගිහිල්ලා පින්වත්නි මහ ප්‍රපාතයක් පල්ලේ අපි වැටුනොත් එහෙම ඒ වැටෙන්නේ කය විතරයි. හැබැයි මෙතන කය නෙවෙයි සිත ප්‍රපාතයකට වැටිලා පින්වත්නි සිත ප්‍රපාතයකට වැටිච්ච තැන ඊළඟට වැටෙන්නේ නිරේටමයි. ඒ හින්දා
හොඳට පින්වත්නි තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ සරණ ගිය ශ්‍රාවකයෝ නම් බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ තිබ්බ හරි ලස්සන ගුණ අපේ ජීවිතයට එකතු කරගන්න මහන්සි ගමු. දැන් බුදුරහාමුදුරුවෝ පහාරාදට කතා කරලා පහාරාද එක්ක කතාව පටන් ගත්තා. බුදුරජාණන් වහන්සේ අහනව ප්‍රශ්නයක් පහාරාදගෙන්. මොකද්ද ප්‍රශ්නය? අපිපන පහාරාද අසුරා මහා සමුද්දේ අබිරමಂತಿ. පහාරාදය නුඹ ඇතුළු අසුරයෝ මහා සමුද්‍රයේ සිත් අලවාගෙන, ඒ කියන්නේ කැමැත්තෙන් ඉන්නවද කියලා ඇහුවා. මේ අසුරයෝ ඉන්නේ මහා සමුද්‍රය වාසභවනේ කරගෙන. ඒ රළ අතර මහා සමුද්‍රයේ වාසභවනේ කරගෙන තමයි මේ අසුරයෝ කියන පිරිස ඉන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ අහන්නේ නොදන්න කාරණයක් නෙවෙයි. අහන්නේ නුඹ ඇතුළු මේ අසුරයෝ ටික මේ මහා සමුද්‍රයේ කැමැත්තෙන්ද ඉන්නේ කියලා ඇහුවා. දැන් පහාරාදට හරි සතුටුයි. ඇයි සතුටු? දන්න දෙයක් නේ ඇහුවේ. ඉන්න තැන ගැනනේ ඇහුවේ. වෙන දෙයක් නෙවෙයිනේ. ලොකු ගැඹුරු කාරණයක් නෙවෙයිනේ. දුරවබෝධ කාරණයක් නෙවෙයිනේ ඇහුවේ. ඇහුවේ ඉන්න තැන ගැන. ඉන්න තැන ගැනම දන්න තැන ගැනම කාරණේ විමසුවා කියලා පහාරාදගේ හිත හරි සැහැල්ලු වුණා. හරි සැහැල්ලු වුණා. හරි සැහැල්ලුවෙන් හරි සතුටෙන් පහාරාද උත්තරයක් දුන්නා. අබිරමಂತಿ බන්තේ අසුරා මහා සමුද්දේ. අබිරමಂತಿ අසුරා මහා සමුද්දේ. "ඔව් ස්වාමීනි, අසුරයෝ කැමැත්තෙන් තමයි මහා සමුද්‍රයේ ඉන්නේ. කැමැත්තෙන් ඉන්නේ, අකමැත්තෙන් නෙමෙයි. දැන් සමහර කෙනෙකුට යන්න තැනක් නැතුවට ඉන්නව වෙන්න පුළුවන් නේ. දැන් ඔය ඇත්තන්ගෙන් ඇහුවොත් එහෙම ඔබ ඔය ගමේ ඉන්නේ කැමැත්තෙන්ද කියලා? ඔව් කැමැත්තෙන් තමයි මම මෙහි ඉන්නේ කියලා කියන එක. එතකොට අහන්න පුළුවන් ඇයි එහෙම ඉන්න හේතුව? තවත් කෙනෙක් සමහර විටකදී වෙන කරන්න දෙයක් නැති නිසා ඉන්නව වෙන්නත් පුළුවන්. ඉතින් බුදුරජාණන් වහන්සේ ඇහුවේ ඒකයි. කැමැත්තෙන්ද මේ මහා සමුද්‍රේ ඉන්නේ? සිත් අලවගෙනද ඉන්නේ? ඔව් ස්වාමීනි, අපි කැමැත්තෙන් සිත් අලවාගෙන තමයි මේ මහා සමුද්‍රේ වාසය කරන්නේ. කතිපන පහාරාද මහා සමුද්දේ අච්චරියා අබ්බූතා ධම්මා යේ දිස්වා අසුරා මහා සමුද්දේ අබිරමಂತಿ. මේ මහා සමුද්‍රයේ මොන අසිරියක් දැකලාද මේ අසුරයෝ කැමැත්තෙන් මහා සමුද්‍රයට වෙලා ඉන්නේ? මහා සමුද්‍රයේ වාසභවනේ කරගෙන ඉන්නේ මේ මහා සමුද්‍රයේ මොන අසිරියක් මොන ගුණයක් දැකලාද කියලා ඇහුවා. හරි ලස්සන දේශනාවක්. අට්ඨ බන්තේ මහා සමුද්දේ අච්චරියා. මහා සමුද්‍රයේ අසිරිමත් දේවල් ස්වාමීනි 8ක් තියෙනවා. මහා සමුද්‍රයේ අසිරිමත් දේවල් 8ක් තියෙනවා ස්වාමීනි. අන්න ඒ 8 නිසා හරි කැමැත්තෙන් අපි මහා සමුද්‍රයේ ඉන්නවා කිව්වා. මොනවද ඒ 8? පහාරාද කියනවා මහා සමුද්දෝ බන්තේ අනුපුබ්බ නින්නෝ අනුපුබ්බ පෝනෝ අනුපුබ්බ පබ්භාරෝ න ආයතකේ නේව පපාතෝ. ස්වාමීනි, මේ මහා සමුද්‍රය එකපාරම ප්‍රපාතයට යන්නේ නැහැ. එකපාරම ප්‍රපාතයට වැටෙන්නේ නැහැ. අනුපුබ්බ නින්නෝ, පිළිවෙලින් ගැඹුරට යනවා. කියන්නේ ටිකෙන් ටික තමයි මහා සමුද්‍රය කියන එක ගැඹුරට යන්නේ. අනුපුබ්බ පෝනෝ කියලා කියන්නේ පිළිවෙලින් තමයි නැමෙන්නේ. අනුපුබ්බ පබ්භාරෝ, අනුපිළිවෙලින් තමයි බරව තියෙන්නේ ඉදිරියට. මහා සමුද්‍රයේ ලිඳ වගේ නෙමෙයි. ලිඳ නම් එකවරම ප්‍රපාතයක්. නමුත් මහා සමුද්‍රය අනුපුබ්බ නින්නෝ අනුපුබ්බ පෝනෝ අනුපුබ්බ පබ්භාරෝ. පිළිවෙලින් ගැඹුරට යනවා, පිළිවෙලින් ඉදිරියට නැමෙනවා, පිළිවෙලින් බර වෙනවා. ටිකෙන් ටික තමයි ගැඹුරට යන්නේ මහා සමුද්‍රය. ස්වාමීනි, අන්න ඒක තමයි මේ මහා සමුද්‍රයේ තියෙන අපි දකින පළවෙනි අසිරිමත් කාරණය. අනුපිළිවෙලින් ගැඹුරට යන බව.
ස්වාමීනි තවත් අසිරිමත් කාරණයක් තියෙනවා. දෙවනි අසිරිමත් කාරණය තියෙනවා තමයි මහා සමුද්දෝ ඨිත ධම්මෝ වේලං නාති වත්තති. කවදාකවත් මේ මහා සමුද්‍රය වෙරළ ඉක්මවා යන්නේ නැහැ. වෙරළ සීමාව කරගෙන වෙරළ මායිම කරගෙන වෙරළ ඉක්මවන්නේ නැතිව මේ මහා සමුද්‍රය වාසය කරනවා. මේ මහා සමුද්‍රයේ පවතිනවා. දැන් ඔබට කෙනෙකුට හිතෙන්න පුළුවන් එතකොට සුනාමි වගේ අවස්ථාවලදී මේ මහා සමුද්‍රයේ වෙරළ ඉක්මෙව්වනේ කියලා. ඔව් ඒ කාරණත් අපි පසුවට කතා කරමු. නමුත් පොදුවේ සාමාන්‍ය ලෙසින් ගත්තම මහා සමුද්‍රය කියන එක වෙරළ ඉක්මවන්නේ නැහැ. වෙරළ ඉක්මවන්නේ නැහැ. ඒ තමයි දෙවනි අසිරිමත් කාරණේ මේ මහා සමුද්‍රයේ තියෙන පහාරාද දකින්න. අපිටත් පෙනෙන. තුන්වෙනි අසිරිමත් කාරණේ පහාරාද කියනවා මහා සමුද්දෝ න මතේන කුණපේන සංවසති. යං හෝති මහා සමුද්දේ මතං කුණපං තං කිප්පං යේව තීරං වාහේති තලං උස්සාදේති. මේ මහා සමුද්‍රය කියන එක මලකුණු එකට වාසය කරන්නේ නැහැ. ඒ කියන්නේ මලකුණු තියාගෙන ඉන්නේ මහා සමුද්‍රය. අතින් අල්ලලා ගොඩට දානවා වගේ පින්නතුනේ මහා සමුද්‍රයේම රළ පහරින් ඒ මල කඳන් සියල්ලම ගොඩට දානවා. ගොඩට දානවා. ඒ තමයි තුන්වෙනි අසිරිමත් කාරණේ මහා සමුද්‍රයේ මොන විදිහේ මලකුණු තිබුණත් ඒ මලකුණු වහාම ගොඩට දානවා. ඒක තමයි මේ මහා සමුද්‍රයේ ස්වභාවය. ඊළඟට පින්වත්නි අසිරිමත් කාරණේ තමයි මේ මහා සමුද්‍රයේ තියෙන යාකාචි මහා නදියෝ සේයති දං ගංගා යමුනා අචිරවති සරබූ මහි තා ගංගා සමුද්දං පත්වා ජහන්ති පුරිමානි නාම ගුත්තානි මහා සමුද්දෝත්වේව සංකං ගච්ඡanti. පින්වත්නි දඹදිව ආරම්භ වෙන නොඑක් මහ ගංගාවන් තියෙනවා. ගංගා නම් ගඟ, යමුනා ගඟ, අචිරවතී ගඟ, සරභූ කියන ගඟ, මහී කියන ගංගාව. මේ ගංගා නොඑක් නාමයන් කියාගෙන මහා සමුද්‍රයට ගලා බහිනවා. ඒ ගලා බැස්සට පස්සේ මහා සමුද්‍රයටපත් වුණාම මහා සමුද්දං පත්වා ජහන්ති පුරිමානි නාම ගුත්තානි. මහා සමුද්‍රයටපත් වුණාම මහා සමුද්‍රයට එළඹුණාම මහා සමුද්‍රයට එළඹුණාට පස්සේ පෙරතිවිච්ච නම් ගොත් ඔක්කොම අතාරිනෝ. මහා සමුද්දෝත්වේව සංකං ගච්ඡanti. ඊට පස්සේ ව්‍යවහාරයට පැමිණෙන්නේ මහා සමුද්‍රය කියලා විතරයි. ගොඩදි පින්නතුනේ ගංගා නම් ගඟ කියලා ගලාගෙන බැස්සට පින්නතුනේ මහා සමුද්‍රයට එකතු වුණාම කාටවත් පෙන්වන්න පුළුවන් ද මහා සමුද්‍රයේ මේ තමයි ගංගා නම් ගඟ කියලා. හැබැයි මේ මහා සමුද්‍රයේ ගංගා නම් ගඟෙන් ආපු වතුරක් තියෙනවා. යමුනා ගංගාව ගොඩබිමදී යමුනා ගඟ හැටියට ගලාගෙන බැස්සට මහා සමුද්‍රයට එකතු වුණාට පස්සේපත් වුණාට පස්සේ මහා සමුද්‍රයට එළමුණාට පස්සේ කාටවත් කියන්න පුළුවන්ද මේ කොටසේ තියෙන්නේ මෙතන තියෙන්නේ යමුනා නම් ගඟ කියලා? එහෙම කියන්න බෑ. එතකොට මහා සමුද්‍රයේ පමණයි. නමුත් යමුනා නම් ගඟේ ආපු වතුරත් මේකේ තියෙනවා. ඒ තමයි අසිරිමත් හතරවෙනි කාරණේ. ගොඩබිමේදී නොඑක් නම් ගොත් කියාගෙන ගලා බහින ගංගාවන් මහා සමුද්‍රයට එක්ුණාට පස්සේ මහා සමුද්‍රය කියනවා මිසක ගොඩබිම කිව්ව නම් ගොත් කියන්නේ නැහැ. ඊළඟට පහාරාද කියනවා පස්වැනි අසිරිමත් වූ කාරණේ මහා සමුද්‍රයේ තියෙන යාච ලෝකේ සවන්තියෝ මහා සමුද්දං අප්පෙන්ති යාච අන්තලික්කා ධාරා පපතන්ති නතේන මහා සමුද්දස්ස ඌනත්තං වා පූරත්තං වා පඤ්ඤායති. බලන්න මහා සමුද්‍රයට නොඑක ආකාර ගංගාවන් ගලා බහිනවා. ඇතැම් කාලවල දෙගොඩ තලාගෙන ගංගාවන් ගලා බහිනවා. ගංගාවන් එසේ ගලාගෙන බැස්සට
මහා සමුද්‍රේ පිරීලා පිටාර ගලනවා කියලා එකක් පේන්නේ නැහැ. ඒ වගේම මහා ගංගාවන්ගේ වතුර අඩු වෙලා වියලිලා යන කාලයක් තියෙනවා. හැබැයි ඒ සමයේ මහා සමුද්‍රයේ වතුර අඩු වෙලා තියෙන බවකුත් පේන්නේ නැහැ. සෑම කල්ලිම පින්නතුනේ වෙරළ දක්වාම මහා සමුද්‍රයේ වතුර පවතිනවා. අඩුවීමක් පෙනෙන්නත් නැහැ. වැඩිවීමක් උතුරා යෑමක් ප්‍රකට වෙන්නෙත් නැහැ, පේන්නෙත් නැහැ. ඒ තමයි පස්වැනි අසිරිමත් කාරණය මහා සමුද්‍රයේ තියෙන. හයවැනි අසිරිමත් කාරණය මහා සමුද්දෝ ඒක රසෝ ලෝණ රසෝ. මහා සමුද්‍රයේ කොතනින් කවුරු වතුර බිඳුවක් ගත්තත් ඒ මහා සමුද්‍රයේ සෑම දිය බිඳුවක්ම ලෝණ රසෝ ලුණු රසයෙන් යුක්තයි. අතනින් අරගෙන තව තැනකින් ගත්තම වෙනත් රසයක් කියලා එකක් මහා සමුද්‍රයේ නැහැ. එහෙනම් මහා සමුද්‍රයේ සෑම දිය බිඳුවක්ම ලුණු රසයෙන් යුක්තයි. ඒක මහා සමුද්‍රයේ තියෙන තවත් අසිරිමත් කාරණයක්. ඊළඟට හත්වැනි මහා සමුද්‍රයේ තියෙන අසිරිමත් කාරණේ කියනවා මහා සමුද්දෝ බහූ රතනෝ අනේක රතනෝ තත්ත්‍රිමානි රතනානි සෙය්‍යති දං මුත්තා මනි වේලුරියෝ සංඛෝ සිලා පවාලං රජතං ජාත රූපං. මේ මහා සමුද්‍රය බුදුරජාණන් වහන්සේට කියනවා පහාරාද ස්වාමීනි මේ මහා සමුද්‍රය නොඑක් රතනයන්ගෙන් පිරිච්ච තැනක්. නිකන් හිස් වෙච්ච වතුර කඳක් විතරක්ම නෙවෙයි. මේ මහා සමුද්‍රයේ නොඑක් වටිනා වස්තුන් තියෙනවා. අදටත් කියන්නේ වටිනාම සම්පත්තියන්නේ සාගර පතුලේ කියලානේ. ඒ තරම් වටිනා නොඑක් රත්නයන් පබළු තියෙනවා. ඒ වගේම මුතු තියෙනවා. මණික් තියෙනවා. නොඑක් ආකාර පින්නතුනේ වටිනා වස්තු මේ මහා සමුද්‍රයේ තියෙනවා. නොඑක් රතනයන් මේ මහා සමුද්‍රයේ තියෙනවා. ඒක හත්වෙනි කාරණය මේ මහා සමුද්‍රයේ තියෙන අසිරිමත් වෙච්ච. පහාරාද තථාගත බුදුහාමුදුරුවන්ට කියනවා මහා සමුද්‍රයේ තියෙන අටවැනි අසිරිමත් කාරණේ මොකද්ද කියලා. මහා සමුද්‍රයේ මහා සමුද්දෝ මහතං භූතානං ආවාසෝ. මහත් වූ නොඑක ආකාර සත්වයන්ට ආවාසයක් වෙනවා. තිමි කියන සත්වයෙන්, ඒ වගේම තිමිංගලකයෝ, ඒ වගේම තිමිර පිංගලකයෝ, අසුරා අසුරයෝ, නාගා නාගයෝ, ගන්ධබ්බා ගන්ධර්වයෝ ආදී නොඑක ආකාර සත්වයන්ටම වාසස්ථානය. මේ තනිව හුදකලා වෙලා ඉන්නව නෙමෙයි. නොඑක ආකාර සත්වයන් මේ මහා සමුද්‍රයේ වාසය කරනවා. මෙන්න මේ කාරණා 8 නිසා ස්වාමීනි අපි මහා සමුද්‍රයේ සිත් අලවාගෙන වාසය කරනවායි කිව්වා. ඒ ටික නැවත අපි සිහි කරමින් බලමින් මේ මහා සමුද්‍රයේ කැමැත්තෙන් වාසය කරනවා කියලා පහාරාද අසුරේන්ද්‍රය බුදුහාමුදුරුවන්ට කිව්වා. කියලා පහාරාද බුදුරජාණන් වහන්සේගෙන් අපිට ප්‍රශ්නයක් ඇහුවා. ප්‍රශ්නේ තමයි අපි පන බන්තේ බික්කෝ ීමස්මින් ධම්ම විනේ අබිරමන්ති. ස්වාමීනි දැන් බුදුහාමුදුරුව ඇහුවේ පහාරාදකින් මුලින් මහා සමුද්‍රයේ අසුරයෝ කැමැත්තෙන් ඉන්නවද? සිත් අලවගෙන ඉන්නවද? ඉන්නවා කිව්වා. මොනව නිසාද කිව්වම කරුණු 8ක් කිව්වා. කරුණු 8ම කියලා අවසානයේ කියනවා එතකොට ස්වාමීනි ඔබ වහන්සේගේ ශාසනයේ මේ භික්ෂූන් කැමැත්තෙන්ද ඉන්නේ කියලා ඇහුවා. දැන් අපි නම් මහා සමුද්‍රයේ සිත් අලවාගෙන කැමැත්තෙන් කිව්වා. එහෙනම් මෙතන තව උත්තරයක් තියෙනවා. ඒ තමයි ගිහි වේවා පැවිදි වේවා යමෙක් මේ ශාසනය තුල යෙදෙන්නේ සතුටකින් නෙමෙයි නම්, මේ ශාසනය තුල ඉන්නේ කැමැත්තකින් නෙවෙයි නම්, ගිහි වේවා පැවිදි වේවා කැමැත්තකින් නෙවෙයි නම්, ඒ කැමැත්තකින් තොරව මේ ශාසනයේ ඉන්නේ කේ යටි අරුත තමයි ඒ ශ්‍රාවකයා මේ ශාසන ප්‍රතිපත්තියෙන් බැහැරයි. මේ ශාසනය තුල ඉන්නකොට සතුටක් තියෙන්න ඕන. මේ ශාසන ප්‍රතිපත්තියෙන් සැනසෙන කෙනෙක් වෙන්න ඕන. එහෙම සතුටක් ලබන්න බැරි නම් කොතනක හරි පින්වත්නි ශාසනයෙන් චුත වීමක් තියෙනවා.
මේ ශාසනයෙන් චුත වෙන අය ඉන්නවා. චුත වෙන ආකාර තියෙනවා. අංගුත්තර නිකායේ පංචක නිපාතේ පින්නතුනේ චවන කියලා සූත්‍රයක් තියෙනවා. මේ චවන කියන සූත්‍රයේ පෙන්නනවා මේ ශාසනයෙන් චුත වෙන ක්‍රම. ශාසනයෙන් චුත වෙන ක්‍රම. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි, මේ ශාසනයේ මොන අසිරියක් දැකලාද භික්ෂූන් වහන්සේලා සතුටින් කැමැත්තෙන් සිත් තලවාගෙන මේ ශාසනයේ ඉන්නේ කියලා ඇහුවා. බුදුරජාණන් වහන්සේ පහාරාද කිව්වේ කාරණා 8ක් මහා සමුද්‍රයේ අසිරිමත් කාරණා හැටියට. ඒ කාරණා 8ටම සමාන වෙන්න කාරණා 8ක් බුදුරජාණන් වහන්සේ මහා සමුද්‍රයේ වගේම සම්බුද්ධ ශාසනයේ තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. පහාරාද මේ ශාසනයේ අසිරිමත් කාරණාවන් 8ක් දකින ශ්‍රාවකයෝ භික්ෂූන් කැමැත්තෙන් සිත් තලවාගෙන මේ මහා සමුද්‍රයේ වාසය කරනවා කිව්වා. ස්වාමීනි, මොනවද ඒ කාරණා 8 කියලා ඇහුවා. මොනවද ඒ කාරණා 8? බුදුරජාණන් වහන්සේ වදාලා, පහාරාද මහා සමුද්‍රයේ නුඹ කිව්වා ක්‍රමක්‍රමයෙන් අනුපිළිවෙලින් ගැඹුරට යන බව. ක්‍රමක්‍රමයෙන් අනුපිළිවෙලින් මහා සමුද්‍රයේ ගැඹුරට යනවා කියලා. පහාරාද මේ සම්බුද්ධ ශාසනයත් එහෙමයි. ඒ වගේම පහාරාද මේ ශාසනයත් අනුපුබ්බ කිරියා, අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ පටිපදා. අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ කිරියා, අනුපුබ්බ පටිපදා. අනුපූර්ව ප්‍රතිපදාවක් තියෙන්නේ. පළමු කොටම ඉස්සර වෙලාම තියෙන්නේ අරහත් ඵල සාධනේ නෙමෙයි. හරියට පින්නතුනේ මැඩියෙක් එතනින් එතනකට පැනගෙන යනවා වගේ මේ ශාසනයේ පින්නතුනේ අරහත් ඵල සාධනේ එහෙම කරන්න බෑ. අනුපූර්ව ප්‍රතිපදාවක්. අනුපූර්ව ප්‍රතිපදාවක්. පින්වත්නි, ඒ සීලයන් සම්පූර්ණ කරගනිමින් පින්වත්නි ත්‍රිශික්ෂා සමාදානයයි අනුපුබ්බ සික්ඛා කිව්වේ. අනුපුබ්බ කිරියා කිව්වේ ධෘතාංග සමාදානාදියයි. පින්වත්නි ඊළඟට අනුපුබ්බ පටිපදා කියලා කිව්වේ පින්වත්නි බොජ්ජංග ධර්ම වැඩිම, සමත විදර්ශනා වැඩිම ආදී කර්මස්ථාන සම්පූර්ණත්වයට පත් කිරීමයි. එතකොට විදර්ශනාවන් වැඩිම ආදී අනුපුබ්බ පටිපදා කියන කොටසට ගෙනෙනවා. දැන් හොඳට හිතලා බලන්න. එතකොට මේ මහා සමුද්‍රයේ නැවත ඔබට සිහි කරනවා පින්වත්නි, යම් මැඩියෙක් එක තැනකින් තව තැනකට පැනනා වගේ පින්වත්නි අරහත් ඵල සාධනයක් තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. තථාගතයන් වහන්සේ පෙන්වන්නේ අනුපූර්ව ප්‍රතිපදාවක්. අනුපූර්ව ප්‍රතිපදාවක්. ක්‍රමක්‍රමයෙන් පින්වත්නි මේ සම්බුද්ධ ශාසනයේ උත්තම වූ ලාභයට යන ගමනක්. උත්තම වූ ලාභයට යන ගමනක්. අන්න ඒක මේ ශාසනයේ තියෙන අසිරිමත් ගුණයක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. අසිරිමත් ගුණයක්. හරි ලස්සන ගුණයක්. දෙවෙනි කාරණේ බුදුරජාණන් වහන්සේ වදාලා පහාරාද නුඹ කිව්වා මහා සමුද්‍රය වෙරළ ඉක්මවා යන්නේ නැහැ කියලා. අන්න ඒ වගේ පහාරාද මගේ ශාසනයේ භික්ෂූන් මා විසින් යම් විනය නීතියක් පැනෙව්වනම්, යම් ශික්ෂාපදයක් සමාදන් කෙරෙව්වනම් පැනෙව්වනම්, අන්න ඒ ශික්ෂාපදය දෙවි හිමියෙන් ඉක්මවා යන්නේ නැහැ කිව්වා. දෙවි හිමියෙන් ඉක්මවා යන්නේ නැහැ. එතකොට ශික්ෂාපදයක් කියලා කියන එකයි පින්වත්නි විනය නීති කියන එකයි වර්ධවා ගන්න එපා. මෙතෙන්දි පින්වත්නි ශික්ෂාපදයක් වමනා වෙන්නේ අපේ සංවරයේ පිණිස, හික්මීම පිණිස. පින්වත්නි මුල් කාලීනව විනය කියන එක තිබුණේ ධර්මයේ ඇතුලේ. මුල්ම කාලේ පින්වත්නි ඒ කියන්නේ බුද්ධත්වයෙන් අවුරුදු 20ක් ගත වෙනකන් පින්නතුනේ විනය නීති වශයෙන් පනවලා තිබුණේ නැහැ. ඒ කුමක් නිසාද එහෙම විනය නීති වශයෙන් පනවන්න උවමනාවක් උනේ නැහැ. මොකද වදාළ ධර්මයේ තුලම ඒ අය විනය ගරුකව වාසය කළා.
නමුත් විනය ගරුක භාවය කියන එක ස්වයං විනය කියන එක නැති වෙලා පිරිහිලා ගියාට පස්සේ නීතිය ඔස්සේ පින්වත්නි ශාසනය පින්වත්නි යොමු කරන්නට නතු කරන්නට ඕන වුණා නිවන අරමුණු කරගත්තු ප්‍රතිපදාවකට. ඒක නිසා විනය පැනවීම කියන එක පටන් ගන්නේ අමතක කරන්න එපා. ධර්මයේ තුල හික්මීම කියන එක පිරිහිච්ච තැනින්. විනය නීති කියන එක පැනවීම සිද්ධ වෙන්නේ ධර්මය තුල හික්මීම කියන කාරණය පිරිහිච්ච තැනින්. පිරිහිච්ච තැනින්. ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ පෙන්වනවා මහා සමුද්‍රය වෙරළ ඉක්මවන්නේ නැහැ වගේ මේ ශාසනයේ භික්ෂූන් දෙවි හිමියෙන් ශික්ෂාවන් ඉක්මවන්නේ නැහැ. ඒ නිසා සතුටින් වාසය කරනවා. යමෙක් ශික්ෂාපද සුරකින්නකොට ඒ ශික්ෂාපද සුරකින්න කෙනාටත් ශාසන ප්‍රතිපත්තිය ඇතුලේ හරි සතුටක් තියෙනවා. හරි සැපයක් තියෙනවා. හරි සුවයක් තියෙනවා. ඇයි විනාශ වෙච්ච ආත්ම භාවයක් තමා තුළින් තමන් දකින්නේ පින්වත්නි. මේක ගිහි වුණත් පැවිදි වුණත් දෙපිරිසටම තියෙන ස්වභාවයයි මේ පින්වත්නි. යම් කිසි කෙනෙකුගේ ශික්ෂාපද ඛණ්ඩනයක් තියෙනවා නම් ශික්ෂාපද විනාශ වෙලා නම් විනාශ වෙච්ච සිල් ඇති කෙනා තමන්ගේ ආත්ම භාවයේ දිහා බලන්න පින්වත්නි මගේ ආත්ම භාවයේ පිළුණු වුණා විනාශ වුණා කියලා දැක්මෙන්. ඒ නිසා බුදුහාමුදුරුව අපිට නිතර මෙනෙහි කරන්න කිව්ව කාරණා අතර එකක් තමයි කච්චිනකෝ මේ අත්තා සීලතෝන උපවදතිති පබ්බජිතේන අබින්නම් පච්චවෙක්කිතබ්බං. ඉතින් මොකද මම සීලයෙන් මගේ ජීවිතය ගැන උපවාදයක් මටම ඇති කරගන්නවද නැද්ද කියලා නිතර මෙනෙහි කරන්න කිව්වා. ඒක නිතර මෙනෙහි කරගන්න කිව්වා පින්වත්නි. එතකොට ශික්ෂාපද ඉක්මවන්නේ නැහැ. ධර්මයේ තුල ඉන්නකොට ශික්ෂාව තුල ඉන්නකොට ඒ ශික්ෂාව තුල ඉන්න ප්‍රතිපදාව හරි සුවදායකයි. ධම්මචේතිය සූත්‍රය මජ්ක්‍ධිම නිකායේ සඳහන් වෙන කොසල් මහරජුරෝ තථාගත බුදුරජාණන් වහන්සේත් ශ්‍රාවකයෝ ගැන සතුටු වෙන්න තාම පැහැදීමටපත් වෙන්න එක කාරණයක් තමයි උන්වහන්සේලා හරි ප්‍රසන්නව ඉන්නවා කිව්වා. ඒ ප්‍රසන්න වෙන්නේ මොකක් නිසාද? කොසල් රජුරෝ අනුමාන කරනවා පිරිසිදු සිල් ඇති නිසා. සතුටින් ශාසන ප්‍රතිපත්තියේ ඉන්න හින්දා. සතුටින් ප්‍රතිපත්තියේ ඉන්න හින්දා. ඒ නිසා දැන් ඔබට ඉස්සෙල්ලා නැගින්න පුළුවන් ප්‍රශ්නය වෙරළ ඉක්මවපු අවස්ථා තියෙනවා නේද මහා සමුද්‍රය කියලා. ඔව් එහෙම තියෙනවා. ඊ මහා සමුද්‍රයේ වෙරළ ඉක්මවපු හැම වතාවකම ලෝකෙට සිද්ධ වුණේ හොඳක්ද නරකක්ද කියලා බැලුවොත් සිද්ධ වුණේ හොඳක් නෙවෙයි. එහෙනම් ඒ වගේම තමයි යම් ශ්‍රාවකේ ගිහි වේවා පැවිදි වේවා ශික්ෂාව ඉක්මවා ගියා නම් වෙන්නේ හොඳක් නෙවෙයි. විනාශයක්මයි. විනාශයක්මයි. අන්න ඒ නිසා බුදුහාමුදුරුවෝ පෙන්නනවා මේ තමයි දෙවෙනි අසිරිමත් කාරණය සම්මා සම්බුද්ධ ශාසනයේ පේන්න තියෙන. තුන්වෙනි අසිරිමත් කාරණය තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කළා පහාරාධ යම් කිසි කෙනෙක් පහාරාධ මේ ශාසනයේ කැමැත්තෙන් ඉන්නවා නම් ඒ ඉන්න හේතු වන තුන්වෙනි අසිරිමත් කාරණය තමයි මහා සමුද්‍රය හරියට මලකුණු සමග එක්ව වාසය කරන්නේ නැහැ වගේ මේ සම්මා සම්බුද්ධ ශාසනයේද යම් කිසි පුද්ගලයෙක් ඉන්නවා නම් දුස්සීල වෙච්ච ලාමක අපවිත්‍ර පාපී වූ කර්මයන්ගෙන් ජීවිතේ විනාශ වෙච්ච කිලුටු වෙච්ච වෙනසිච්ච ශ්‍රමණ ධර්මයක් නැතිව ශ්‍රමණේ කියලා පෙනී ඉන්න උපාසක ධර්මයක් නැතිව උපාසකයෙක් හැටියට පෙනී ඉන්න අන්න එහෙම අය මේ ශාසනයේ සැබෑ ශ්‍රාවකයන්ගේ ආශ්‍රයෙන් අයින් කරනවා. හරියට මොන වගේද? අර මහා සමුද්‍රය මලකඳ ගොඩ දැම්මා වගේ රළ පහරින්ම. ඒකනේ අපි ප්‍රාර්ථනා කරන්නේ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ කියලා. මල පහන පිදුවත්
ස්වල්ප මාත්‍ර පිනක් කළත් කුසලයක් කළත් අපි පතන පළවෙනි දේ තමයි බාලයන්ගේ ඇසුරක් මට එපා කියලා. බලන්නකො පින්නත් මේ මල කඳන් ගොඩට දාන හැටි. මේ ශාසනයේ පින්නත් දුස්සීල වූ පාප ධර්ම ඇති අය එක්ක එක්ව වාසයක් අනෙක් සිල්වතුන්ගේ නැහැ. එහෙම අයගේ එහෙම ඇසුරක් නැහැ පින්නත්. ඒ නිසා මේ ශාසනයෙන් දුශීල වූ කිලිට වූ ආත්ම භාවයක් කිලිට වූ ජීවිත පැවැත්මක් ඇති කෙනා මේ ශාසනයෙන් නිකම්ම පින්නතුනේ බැහැර වෙච්ච කෙනෙක් බවට පත් වෙනවා. හරියට මහා සමුද්‍රයෙන් මල කඳ ගොඩ දැම්මා වගේ. ඒක තමයි මේ ශාසනයේ තියෙන තුන්වෙනි අසිරිමත් කාරණය කියලා බුදුහාමුදුරු දේශනා කළේ. ඊළඟට හතරවෙනි අසිරිමත් කාරණය කියනවා පහාරාද ගංගා යමුනා අචිරවතී සරබූ මහී ආදී ගංගාවන් ගොඩබිමේදී නොඑක් නාම ගෝත්‍ර කියාගෙන ගලා බැස්සට මහා සමුද්‍රයට එක්වෙච්ච තැන පෙරකී නාම ගෝත්‍ර අත්තරලා මහා සමුද්‍රය කියනවා වගේ බ්‍රාහ්මණ ක්ෂත්‍රිය වෛශ්‍ය ශුද්‍ර මේ මොන කුලවලින් ආවත් සම්මා සම්බුද්ධ ශාසනයේ උතුම් පැවිද්දට ආවට පස්සේ බුද්ධ පුත්‍රයන් වහන්සේලා කියනවා ඇරෙන්න එතනින් එහා පැත්තේ හැඳිනීමක් නැහැ පින්නතුනේ. පෙරකිව් ගෝත්‍ර වශයෙන් හැඳින්වීම නැහැ. එතන ඉඳලා බුද්ධ පුත්‍රයන් වහන්සේලා. බුද්ධ පුත්‍රයන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ආපු අය. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාව දැක්කේ හරියට සරු කෙත වගේ පින්වත්නි. ඇයි? යම් දක්ෂ ගොවියෙක් පළමු කොට වපුරන්නේ මොන කුඹුරේද කියලා ඇහුවොත් පළමු කොටම වපුරන්නේ පින්නතුනේ ඊටාම සරු කුඹුරේ. ඊටාම සරු කුඹුරේ. දෙවනුව තමයි වපුරන්නේ පින්වත්නි මධ්‍යම වූ කුඹුරේ. ඒත් බීජ ඉතුරුයි නම් නිසරු කුඹුරේ වපුරනවලු මොකකටද? ඔය ගවයෙක් හරි කයිනේ කියලා. බුදුහාමුදුරුව වදාලා අන්‍ය තීර්ථකයෝ මට නිස්සාර කුඹුර වගේ කිව්වා. නිවන් නොදැක්වත් සුගතියකට හරි යයිනේ කියලා බුදුහාමුදුරුව බණ කියනවා. උපාසක උපාසිකාදීන් මධ්‍යම ප්‍රමාණයේ කුඹුර වගේ. හැබැයි බුදුහාමුදුරුව වදාලා භික්ෂු භික්ෂුණී කියන දෙපිරිස මගේ සරු කුඹුර වගේ මං පළමු කොට ඒකෙතේ වපුරනවා කිව්වා. ඇයි? අම්මා දාලා තාත්තා දාලා තමන්ගේ කියලා තිබිච්ච හැම දේම දාලා ඒ අය බුදුහාමුදුරුව වෙනුවෙන් ආපු හින්දා. ඒ නිසා ශ්‍රද්ධාවන්ත පින්නතුනේ මේ බණ අහන සියල්ලෝ මේ රටේ ඉන්න ලෝකේ ඉන්න සියලු හාමුදුරුවරු සියලු ස්වාමින් වහන්සේලා ආදර ගෞරවයෙන් ආරක්ෂා කරගන්න. ඒ අම්මා තාත්තා පවා දාලා බුදුහාමුදුරුව වෙනුවෙන් ආපු පිරිසයි. බුදුහාමුදුරුව වෙනුවෙන් අම්මා තෑරලා ආපු පිරිසයි. බුදුහාමුදුරුව වෙනුවෙන් පියා තෑරලා ආපු පිරිසයි. තමන්ගේ කියලා තිබ්බ දේ ලොකු වෙන්නත් පුළුවන් පොඩි වෙන්නත් පුළුවන්. තමන්ගේ කියලා තිබිච්ච ලොකු පොඩි හැම දෙයක්ම බුදුහාමුදුරුව වෙනුවෙන් අත්හැරලා ආපු අයයි හාමුදුරුවෝ කියලා කියන්නේ. ස්වාමින් වහන්සේලා කියලා කියන්නේ. ඒ නිසා උන්වහන්සේලා රැක ගැනීම, උන්වහන්සේලාට සත්කාරාදිය කරලා ආරක්ෂා කර ගැනීම පින්වත්නි ඔය ඇත්තන්ට භාරවන දෙයක්. ඔය ඇත්තන්ගේ පරම යුතුයකම. ඒ කාරණයක් මේ වෙලාවේ විශේෂයෙන් අවධාරණය කරන්නට ඕන. ඊළඟට පින්වත්නි මේ මහා සමුද්‍රයේ තියෙන තවත් අසිරිමත් ලක්ෂණයක් කිව්වා. මොන තරම් ගංගාවන් ගලා බැස්සත් මහා සමුද්‍රය පිරීලා ඉතිරෙන දවසකුත් නැහැ. ඒ වගේම හිඳිලා යන දවසකුත් නැහැ. අන්න ඒ වගේ තමයි කිව්වා මේ සම්බුද්ධ ශාසනයේ පරම නිෂ්ඨාව වූ උතුම් නිර්වාණ ධාතුව කොපමණ වූ අසංඛ්‍ය ගණනක් ප්‍රාණීන් නිර්වාණ ධර්මයේ සාක්ෂාත් කළත් මේ නිවන දැන් පිරීලා කියලා කියන්න බෑ. ඒ වගේම බුද්ධ ශාසනයක් ගෙවිගෙන යන කාලෙක අබුද්ධෝත්පාද කාලෙක පින්වත්නි කෙනෙක් නිර්වාණ ධර්මයේ සාක්ෂාත් නොකලත් මේ නිර්වාණ ධර්මයේ දැන් හිස් වෙලා කියලා කියන්නත් බෑ පින්නතුනේ. නිර්වාණ ධර්මයේ කියලා කියන්නේ
හේතු ප්‍රත්‍යයෙන් හටගෙන පවතින දෙයක් නෙවෙයි පින්වත්නි. නිර්වාණ ධර්මය කියලා කියන්නේ පින්වත්නි කුමක්ද කියලා බැලුවොත් සියලු දේවල් වලින් නිදහස් වීමයි මිදීමයි. ඒකනේ විස්තර කළේ පින්වත්නි යම් ආසාවක් යම් තෘෂ්ණාවක් තියෙනවා නම් ඒ තෘෂ්ණාව ඉතිරි නැතිව නැති වෙලා ගියා. මිදුණා සිත මිදුණා. එපමණයි. ඒ නිසා නිවන දැන් පිරීලා නිවන දැන් හිස් වෙලා කියලා එහෙම එකක් නැහැ. අන්න ඒ තමයි පින්නතුනේ ඊළඟ අසිරිමත් කාරණය මේ සම්බුද්ධ ශාසනයේ තියෙන. ඊළඟට තථාගතයන් වහන්සේ වදාලා මේ මහා සමුද්‍රයේ කොතනින් වතුර ගත්තත් ඒ සෑම වතුර පොදක්ම ලුණු රසයි. අන්න ඒ වගේ තමයි කිව්වා පහාරාද මේ සම්බුද්ධ ශාසනයේ සියලු ධර්ම විනය මේ සියලු ධර්ම විනය එකම රසයෙන් යුක්තයි. මහ මුහුද ලුණු රසයෙන් යුක්තයි වගේ මා විසින් වදාළ මේ ධර්ම විනය සෑම දෙයක්ම සෑම තැනකම විමුක්ති රසයෙන් යුක්තයි කිව්වා. රජ කරන කෙනාටත් බුදුහාමුදුරුවෝ බණ කිව්වා. හැබැයි විමුක්ති රසය එහි අන්තර්ගත කරමින් ඊළඟට පින්නතුනේ ගිහි ගෙවල් වල ජීවත් වෙන අයට ඉතුරු කරන හැටි ගැනත් ධනය පරිහරණය කරන හැටි ගැනත් බුදුහාමුදුරුවෝ දේශනා කළා. හැබැයි විමුක්ති රස ඒ තුලත් ඔබවමින් ඒ නිසා විමුක්ති රස නැති බණපදයක් 84000ක් ධර්මස්කන්ධේ නැහැ පින්වත්නි. 84000ක් ධර්මස්කන්ධයක් විමුක්ති රසය ඇතුලේ තමයි පින්වත්නි දේශනා කරන්නේ. හැම දේශනා පාඨයක් ඇතුළෙම තියෙන විමුක්ති රසයයි. ඒකත් මේ ශාසනයේ තියෙන අසිරිමත් ගුණයක්. 7 වෙනි අසිරිමත් ගුණය කියනවා පහාරාද. මේ මහා සමුද්‍රයේ නොඑක් ආකාර රතනයන්ගෙන් පිරීලා තියෙනවා කියලා නුඹ කිව්වා. අන්න ඒ වගේ තමයි මේ සම්බුද්ධ ශාසනය නිවන අරමුණු කරගත්ත හිස් ශාසනයක් නෙමෙයි. නිවන අරමුණු කරගත්තු ශ්‍රාවකයාට ඒකී උත්තම නිවන සාධනය කර ගැනීම පිණිස වටිනා රත්නයන් මේ ශාසනය තුල තියෙනවා. හිස් වෙච්ච එකක් නෙමෙයි. ඒ රත්නයන් මොනවද? පංච ඉන්ද්‍රිය ධර්ම කියලා කියන්නේ රත්නයන් පහක්. පංච ඉන්ද්‍රිය ධර්ම. ඊළඟට පංච බල ධර්ම. ඊළඟට පින්වත්නි සප්ත බොජ්ජංග ධර්ම. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එතන අංග 8ක්. බොජ්ජංග ධර්ම වල 7ක්. ඉන්ද්‍රිය ධර්ම වල 5ක්. බල ධර්ම වල 5ක්. සම්‍යක් ප්‍රධාන වල 4ක්. මේ හැම එකක්ම මේ ශාසනයේ තියෙන මැණික්. මේ හැම එකක්ම මේ ශාසනයේ තියෙන රත්නයන්. නිවන නම් උත්තමලාභය ලැබීම පිණිස උපකාර වන. ඒ නිසා මේ තමයි සම්බුද්ධ ශාසනයේ තියෙන 7 වෙනි අසිරිමත් කාරණේ. ඊළඟට වදාලා පහාරාද 8 වෙනි අසිරිමත් කාරණේ තමයි මේ මහා සමුද්‍රයේ නුඹ කිව්වා නොඑක ආකාර සත්වයන් වාසය කරනවා කියලා. මේ සම්බුද්ධ ශාසනයත් එහෙමයි. සෝවාන් මගට පැමිණි අය, සෝවාන් ඵලයට පැමිණි අය, සකු르දාගාමි මගට පැමිණි අය, සකු르දාගාමි ඵලයටපත් වෙච්ච අය, අනාගාමි මගට පැමිණි අය, අනාගාමි ඵලයට පැමිණි අය, අරහත් මගට පැමිණි අය, අරහත් ඵලයට පැමිණි අය. මේ සියල්ලෝම මේ සම්බුද්ධ ශාසනයේ 4 මග 4 ඵලයට පැමිණ වාසය කරන අය ඉන්නවයි කිව්වා. පින්වත්නි මේ තමයි 8 වෙනි අසිරිමත් කාරණය සම්බුද්ධ ශාසනයේ තියෙන. පහාරාද මහා සමුද්‍රයේ අසුරයෝ සිත් තලවාගෙන ඉන්න හේතු වන අසිරිමත් කරුණු 8ක් කියනකොට ඒ කරුණු 8ටම සමාන කරමින් බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ පහල කළ සම්බුද්ධ ශාසනය මහා සමුද්‍රයට සමාන කරමින් අසිරිමත් කාරණා 8ක් එදා පහාරාදට දේශනා කළා. ඒ අසිරිමත් ගුණපිරි
සම්බුද්ධ ශාසනයකයි ඔබට මට මේ පිළිවෙත් පුරන්න ලැබිලා තියෙන්නේ. එහි සියල්ලෝ අප්‍රමාදී වෙත්වා හැමත උතුම් නිර්වාණ අවබෝධයේ වේවායි ප්‍රාර්ථනා කරමින් මේ දේශනාව නිමාවට පත් කරනවා. අද මේ උතුම් ධර්ම දානමේ පින්කමේ දායකත්වයේ ධර්මින් කටයුතු කළේ ශ්‍රීමත් කුඩාරත්වත්ත මාවත මහනුවර යන ලිපිනයෙහි පදිංචි පින්වත් උදයන්ති උනම්බුව මහත්මිය සහ කාබන් උනම්බුව සංජය උනම්බුව යන පින්වන්ත පුතණුවරුන් දෙපළ විසින් අරමුණු අතරට එක් වෙන්නේ උදයන්ති උනම්බුව මහත්මියගේ ස්වාමි පුරුෂයා වන සාලිය උනම්බුව මහත්මයා නිදන ප්‍රාප්තව වසරක් ගත වීම නිමිති කර ගනිමින් එතුමන්ට මේ පින්පෙත් අත් වේවා කියලා පින් පැමිණවීමයි. ඒ සමගම දෙපාර්ශවයේ මිය පරලොව ගිය සියලුම දෙමව්පියන්ට සංසාරගත සියලු ඥාතීන්ට පින්පෙත් අනුමෝදන් කරලීමටත් බලාපොරොත්තු වෙනවා. පින්වතුනි, අරමුණු පරිද්දෙන්ම රැස් කරගත් උදාර කුසල් නමින් මියගිය සාලිය උනම්බුව මහත්මාණන් ප්‍රධාන සියලුම ඥාතීන්ට අපි අනුමෝදන් කරමු. ඒ සියල්ලෝ මේ පින් අනුමෝදන්ව සැපතට පැමිණෙත්වා ජාත්‍යාදී දුක් නැති උතුම් නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරමු. මේ උතුම් ධර්ම දානය සිද්ධ කළ පින්වන්ත සත්පුරුෂ සියලු දෙනාටත් ධර්මයේ ශ්‍රවණය කළ ලක්වැසි ලෝවැසි හැමටත් මේ උතුම් කුසල බලයෙන් නිදුක් නිරෝගී භව චිරජීවනයේ සැප ජීවනයේ උදා වේවා. බුද්ධ ආදී උතුමන් නිවුණු සැනසුණු අමා මහ නිවන මේ කුසල බලයෙන් අපටත් ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනාවන් ඇති කර ගනිමු. ලොබ සසුන සුරකින්න සියලු සම්මා දිට්ඨික දෙවියන්ටත් මේ පින් ලැබේවා. දෙවියෝද ශාසන ප්‍රතිපදාවේ අප්‍රමාදී වෙත්වා උතුම් නිවනින් දෙවියෝද සැනසෙත්වා කියලා සාදු කියලා දෙවියන්ටත් පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු ධම්ම දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. පුරා අවුරුදු 25ක් ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟ ඉඳලා උන්වහන්සේට සියාතින් උපස්ථාන කළ අග්‍ර උපස්ථායක වූ මහා පිං ඇති ආනන්ද මහරහතන් වහන්සේ පින්වතුනේ මෙහෙම ප්‍රාර්ථනාවක් කළා. දසබල සේලප්පභවා නිබ්බාන මහා සමුද්ද පරියංතා අට්ඨංග මග්ග සලිලා ජින වචන නදී චිරං වහතු. දසබල බුදුරජාණන් වහන්සේ නම් මහා පර්වතය මුදුනින් හටගත් අමා මහ නිවන නම් මහසයුර කෙළවර කොට ඇති ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් සිසිල් දිය පිරුණු ඒ උතුම් තථාගත බුද්ධ වචනය නම් වූ ගංගාව අපමණ සත්වයින්ගේ අනන්ත සංසාර දුක්ගිනි නිවාලමින් තව බොහෝ කල් ගලා බසීවා.